දෙමාපියන් හැටියට බබාලාට ඩයිපර් එකක් තෝරගද්දී ආවට ගියාට ඩයිපර් එක තෝරගෙන හරියන්නේ නැහැ. අපේ සුව පහසුව, බබාගේ සුව පහසුව වගේම බබාගේ ආරක්ෂාව ගැන හිතන එක තමයි දෙමාපියන් හැටියට අපේ වගකීම. බබාට සුව පහසු ආරක්ෂාව වගේම හොඳ ඩයිපර් එකක් තෝරගද්දී අපිට ලැබුණු හොඳම ඩයිපර් එක තමයි කියුනොක්ස්. ඇත්තටම බබා හම්බ වෙන්නත් කලින්ම ලොකු අත්දැකීමක් තියෙනවනේ දුවටත් පාවිච්චි කරේ කිං නිසා. ඒ නිසා අපි කලින්ම තීරණය කරා චූටි පුතාටත් කිම්රොක්ස්ම ගන්නවා කියලා. කිම්රොක්ස් තෝරගන්න අපිට හේතු කීපයක්ම තියෙනවා. කිම්රොක්ස් පැම්පර් එකේ තියෙන වැදගත්ම කාරණාව තමයි මේ අහිතකර රසායනික ද්‍රව්‍ය අඩංගු වෙලා නැහැ. ඒ වගේම මේ ක්ලෝරීන් අඩංගු වෙලත් නැහැ. මේක කොටන් ලේයර් එකකින් තමයි හදලා තියෙන්නේ. මේ කිම්රොක්ස් පැම්පර් එක බබාට හරිම පහසුයි, හරිම සැහැල්ලුයි. මේකේ වාතය හුවමාරු වෙන නිසා බබාගේ ස්කින් එකට දාඩිය, බිබිලි, රෑෂස්, තුවාල වගේ එන්නේ නැහැ. පැම්පර් එකේ වේස්ට් බෑන්ඩ් එක හරිම කම්ෆර්ටබල්. මේක හරිම ස්ට්‍රෙච් වෙනවා. බබාගේ ස්කින් එකට ටයිට් වෙන්නේ නෑ. එයාට සෙල්ලම් කරද්දී වුණත් කිසිම කරදරයක් නෑ. හිර වෙන්නේ නෑ. ස්කින් එකේ මාක්ස් හිටින්නේ නෑ. මේ පැම්පර් එකේ තියෙන විශේෂත්වයක් තමයි මේ වේස්ට් බෑන්ඩ් එක. මට මගේ පෞද්ගලික අත්දැකීමෙන් කියන්න පුළුවන් මේ පැම්පර් එක බබාට සුව පහසුව වගේම රැකවරණයක් ගෙන දෙන පැම්පර් එකක් කියලා. වෙළඳපොළේ තියෙන පැම්පර් ගැන හිතනකොට මට කියන්න බෑ ඔයගොල්ලන්ට මේක තමයි ලාභම පැම්පර් එක කියලා. හැබැයි මට ඔයගොල්ලන්ට කියන්න පුළුවන් මේක තමයි බබාට ආරක්ෂිතම සුව පහසුම පැම්පර් එක කියලා. ලොකු දුව හම්බ වෙනකොට නම් අපිට පැම්පර් ගැන ලොකු අයිඩියා එකක් තිබුණේ නෑ. කීප වර්ගයක් අරගෙන බලලා තමයි අපි හොඳම පැම්පර් එක මොකද්ද කියලා තීරණය කළේ. ඊට පස්සේ විශ්වාසයෙන්ම අපි බබාට සුව පහසු පැම්පර්ස් එකක් හැටියට කිම්රොක්ස් තෝරගත්තා. ඒ නිසා පුතාට මුල ඉඳලම විශ්වාසයෙන් අපි කිම්රොක්ස් තමයි පාවිච්චි කරේ. මගේ අත්දැකීමෙන් මට විශ්වාසයෙන් කියන්න පුළුවන් ඇත්තටම කිම්රොක්ස් කියන්නේ බබාලට සුව පහසුව ගෙනත් දෙන ඒ වගේම ආරක්ෂිතම.